අනුසම්පුවත් ලදසන කෙනෙ නෑපගේ ඔඩි උපචනලේට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැල්ලබුණු තවත් උනුසම්පුවතක්. මිත්‍රයක් රුපියල් 50ත් 55ත් අතර මිලකට අලෙවි කිරීමට කුකුළු මස්සා විතර නිෂ්පාදකින්ගේ සංගම් එකඟත්වය පළ කර තිබෙනවා. ඒ වෙළඳපොලේ පවතින විතරහිගේ සහ එහි මිල පාලනය සම්බන්ධයෙන් කෘෂිකර්ම මධ්‍ය මහින්ද අමරවීර සමග අද පෙරවරු යාමත්ංශී පැවති සාකච්ඡාවකදී. අනෙකුත් සංගම් සමගද සාකච්ඡා කර ඒ පිළිබඳ අවසන් තීරණයකට පැමිණෙන බවයි එම සංගම් දැනුම් දී ඇත්තේ. එමෙන්ම ජනවාරි 1 වෙනිදාට පෙර අතරමැදියා නොමැතිව කොළඹ නගරයේ පාරිභෝගිකයන්ට රුපියල් 55ක සිල්ලර මිලකට විතරය කලවි කරන බවයි මෙම සාකච්ඡාවෙන් අනතුරුව අප ප්‍රතිංශයට අදහස් දක්වූ සමස්ත ලංකා විතර නිෂ්පාදකින්ගේ සංගමේ ලෙකම් රත්නායක අලහකුන් කියා සිටියේ. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැනගැනීමට අපගේ YouTube channel subscribe කර bell icon ක්‍රියාත්මක කරන්න.